මේ බණ අහන්න එන මිනිස්සු අතර සුගතිය යන කෙනා වෙනස්. එයා ඉවසනවා, කරුණාවන්තයි. එයා සිල් රකිනවා, සවන් යොමු කරගෙන බණ අහනවා. එයාගේ ඔළුවේ කලකොලොප්පන් තියාගන්නේ නෑ එයා. තරහ ක්‍රෝධ අත්හරිනවා. නම ගාව ගන්න දඟලන්නේ නෑ. තමාගේ ප්‍රතිරූපේ ගොඩනගා ගන්න දඟලන්නේ නෑ. එයා අහිංසකයි. කෝටි 800 මහ පොළොවට ගෙන නියසිල යනු කීයක්ද කියලා ඔයාලා ඔයාලගේ මොලෙන් ගණන් හදලා බලන්න. කී දෙනෙක්ද මැරුණට පස්සේ දෙවියන් අතර යන්නේ කියලා. ඒ නිසා බණ දැන් හොඳට ඇහෙනවා. පිනුත් කරනවා. රම්මැලි මහසෑය වඳිනවා. රහතුන්ට වඳිනවා. මේ ඔළුව දැන් සුද්ධ කරගන්න. ඒකාට දොස් කියන්න එපා, ගරහන්න එපා, නින්දා කරන්න එපා, ගෙවල් වල ගහ මරා ගන්න එපා, මිනිස්සු හිනස් වෙන විදිහට ජීවත් වෙන්න එපා. දැන් බණක් අහලා මොකක් හරි ජීවිතේට සැනසිල්ලක් එපායැ. ඒකයි පින්වතුනි.